Hello. ඉතින් ඔයගොල්ලන්ට අරගෙන ඇවිල්ලා තියෙන අපේ තියෙන පර්ෆියුම් රේන්ජ් එක රෙගාසා. රෙගාසා කියලා කියන්නේ කාන්තා පිරිමි ඕනම කෙනෙක් හරිම ආසාවෙන් වැළඳ ගන්න පර්ෆියුම් එකක් කියලා කිව්වොත් මං නිවැරදි. ඉතින් ඒක මම කියනවටත් වඩා ඔයගොල්ලන් මේ පර්ෆියුම්ස් අරගෙන try කරලා බැලුවොත් එහෙම ඔයගොල්ලන් අනිවාර්යයෙන්ම ලයිෆ් ටයිම් එකටම මේ පර්ෆියුම් එක යූස් කරන එක නම් නතර කරන්නේ නැහැ කියලා මට හොඳටම විශ්වාසයි. ඉතින් අපේ රේන්ජ් එක මං ඔයගොල්ලන්ට පෙන්නනවා. රෙගාසා එකේ බ්ලූ එක තියෙනවා, රෙගාසා එකේ පර්පල් කලර් එක තියෙනවා, පින්ක් එක තියෙනවා. ඉතින් මේ වගේ හරිම ලස්සන හරිම කියුට් ලුක් එකක් තමයි තියෙන්නේ. ඉතින් මේකේ මේ බ්ලූ කලර් එක, පර්පල් කලර් එක, එතකොට පින්ක් කලර් මේ තුනෙන්ම ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ඉතින් මේක ගැහැනු ළමයින්ට, ලේඩීස්ලාට, එතකොට මෙන් පිරිමි ඕනම කෙනෙක්ට පාවිච්චි කරන්න පුළුවන් හරිම ලස්සන හරිම හොඳ සුවඳක් තියෙන පර්ෆියුම් එකක්. මේක පාවිච්චි කරන ඕනම කෙනෙක් දන්නවා මේක පැය 8ක් 12ක් වගේ කාලයක් අනිවාර්යයෙන්ම මේකේ ෆ්‍රැග්නන්ස් එක තියෙනවා කියලා. ඉතින් මෙන්න මේ බ්ලූ කලර් එකේ ගත්තොත් එහෙම මේකේ තියෙන සුවඳ, මට සුවඳ කොහොමද කියලා හරියටම ඔයගොල්ලන්ට වචනයෙන් කියන්න බෑ. හැබැයි, මාරම ලස්සන හොඳ යුනික් සුවඳක් තියෙනවා. ඉතින් මේ දෙකේ තියෙන සුවඳ හරිම ෆෘටි සුවඳක් තියෙන්නේ. මාරම සුවඳයි. ඉතින් මේ තුනම ඔයගොල්ලන්ට ගන්නවා නම් රුපියල් 5700ක් තමයි වෙන්නේ. ඩෙලිවරි චාර්ජ් එක රුපියල් 350ක් වෙනවා. මේ තුනම ඔන්න ඔයගොල්ලන්ට ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම ඩේ ටු ඩේ යූස් කරන කෙනෙක්ට වුණත් ඔෆිස් යන්න, එහෙම නැත්නම් ඔයගොල්ලන්ගේ ස්පෙෂල් ඔකේෂන් එකකට යන්න, එහෙම නැත්නම් ගිෆ්ට් එකක් දෙන්න ඔයා බලාපොරොත්තු වෙනවා නම් මේ පර්ෆියුම්ස් තුන ඔයා try කරන්න අනිවාර්යයෙන්ම ඔයා ඒක පර්ෆියුම් එකක් ගන්න ඩිසිෂන් එක හොඳම ඩිසිෂන් එකක් වෙනවා කියලා මම ඔයගොල්ලන්ට අනිවාර්යයෙන්ම කියනවා. ඉතින් හොඳයි කියලා කිව්වට විතරක් වැඩක් නැහැනේ. ඔයගොල්ලන් මේක අරගෙන බලන්න, අරගෙන පාවිච්චි කරලා බලලා දවසක් හරි පාවිච්චි කරලා බලලා අපේ වීඩියෝ එකට පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. මේක අනිවාර්යයෙන්ම හොඳම සුවඳයි. පෙටා මාකට් එකේ නිකන් ෆිල් කරන කොපීස් නෙමෙයි, මේක ඔරිජිනල්ම පර්ෆියුම් එක තමයි ඔයාගේ අතට අපි දෙන්නේ. ඉතින් ඔන්න ආයෙත් මම පෙන්නන්නම් රෙගාසා එකේ පර්පල් කලර් එක, එතකොට බ්ලූ කලර් එක ඇන්ඩ් පින්ක් කලර් එක. ඉතින් තෑග්ගක් දෙන්න ඕනත්, ඔයා ඔයාටම තෑග්ගක් දෙන්න ඕනත්, එහෙම නැත්නම් ඔයා ඔයාගේ ආදරණීයන් වෙනුවෙන් ගිෆ්ට් එකක් දෙන්න ඕන නම් මේක හොඳම චොයිස් එකක් කියලා ඔන්න ආයෙත් මතක් කරනවා. එහෙනම් තුනම ගන්න නම් රුපියල් 5700යි, ඩෙලිවරි රුපියල් 350යි වෙන්නේ. මට එකක් වුණත් ගන්න බලන් 1900 තමයි වෙන්නේ. එහෙනම් දැම්ම අපේ WhatsApp number එකට WhatsApp message එකක් දාන්න ඔයාගේ නම, ලිපිනය, දුරකථන අංක දෙකක් එක්ක ඔයාගේ ගෙදරටම මේක ගෙන්න ගන්න දැන් ඔයගොල්ලන්ට පුළුවන්. මේක අනිවාර්යයෙන්ම මාරම සුවඳක් තියෙන ඔයා ආසම කරන පර්ෆියුම් එකක් වෙනවා කියලා 100%ක්ම විශ්වාසයි. ගිහිල්ලා එන්න. බයි.